ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අපේ අම්මා channel එකේ අලුත්ම වටිනා වීඩියෝ නරඹන්න subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. ඔන්න මං අද බොහෝ දෙනෙක්ගේ ඉල්ලීමක් ඉටු කරන්නයි යන්නේ. ඔයා කැමති සුපිරි බේකරියේ පාන් වලටද ගමේ බේකරියේ පාන් වලටද? එහෙනම් මං අද ඉස්සෙල්ලම සුපිරි බේකරියේ පාන් එක හදන හැටි කියලා දෙන්නම්. පාන්ඩුව එක අනනකොට ප්‍රධාන වශයෙන් පියවරවල් 5ක් තියෙනවා. මුලින්ම අවශ්‍ය ද්‍රව්‍ය පිටිත් එක්ක බෝල් එකට දාලා කලවම් කරගන්නවා. දෙවෙනි පියවර පිටිවල තියෙන ග්ලූටන් එක එනකන්, ඒ කියන්නේ ඇදෙන ගතිය එනකන් හොඳට නීට් කරනවා. තුන්වෙනි පියවර පිපෙන්න තියෙනවා. හතරවෙනි පියවර පිපුණු ඩෝ එකේ ගෑස් එක යවලා, ඒ කියන්නේ හුලං යවලා අපිට අවශ්‍ය හැඩය හදා ගන්නවා. ඒක බනිස් වෙන්න පුළුවන්, ඒක පාන් වෙන්න පුළුවන්. පස්වෙනි පියවර හදාගත්තු හැඩය ආයෙත් පිපෙන්න තියෙනවා. දෙවෙනි පාර පිපෙන්න තිබ්බම තමයි පාන් එකේ නියම ස්වභාවයක් ඇති වෙලා ඊස් රස අඩු වෙලා නියම පාන් රසය එන්නේ. ඊළඟට අපි අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. පාන් පිටි ග්‍රෑම් 350යි. මේකෙන් පිටි මේස හැඳි දෙකක් පැත්තකින් තියාගන්න ඕනේ. ඉන්ස්ටන්ට් යීස්ට් මේස හැඳයි, සීනි මේස හැඳයි, ලුණු තේ හැඳි භාගයයි. යීස්ට් දී කරගන්න හරියට මෙෂරින් කප් එකෙන් වතුර කෝප භාගයයි. ඕනිම තෙල් වර්ගයක් මේස හැඳි එකමාරයි. මම දාන්නේ ඔලිව් ඔයිල්. යීස්ට් මේස හැඳට සීනි මේස හැඳක් දානවා. ඊළඟට පොඩි බබෙකුට බොන්න පුළුවන් ප්‍රමාණය යන්තම් රස්නේ වතුර යීස්ට් එකට දාලා පොඩ්ඩක් කලවම් කරනවා. ඊළඟට යීස්ට් එක වහලා විනාඩි 7-8ක් විතර වෙනකන් තියනවා පිපෙන්න. අපි යීස්ට් එක එකපාරටම පිටි වලට දාගත්තේ නැත්තේ සමහර විට කල්ලි කුත්තුණු පරණ යීස්ට් හම්බ වුණොත් පිටි එකයි අපි දාන අනිකුත් දේවල් සේරම අහක යනවා. ඒ නිසා යීස්ට් එක වෙනමම පිපෙන්න තියලා ගත්තම ප්‍රශ්නයක් නැහැ. මන් ළඟ පාන් පුච්ච නච්චු කිහිපයක් තියෙනවා. එක එක මෝල්ඩ් වලට දාන ඩෝ එකේ ප්‍රමාණයන් වෙනස්. මේ තියෙන්නේ පිටි ග්‍රෑම් 350 පාන් බේක් කරන අච්චු. මේවට ග්‍රෑම් 350ට වැඩි දාන්න බෑ. පිටි ග්‍රෑම් 350ට වැඩි දැම්මොත් එහෙම පාන් ගෙඩිය ඕනවට වඩා පිපිලා අච්චුව වගේ තව ගුණයක් උඩට හිටිනවා. වම් පැත්තේ අයිනෙම තියෙන පෑන් එක නොන් ස්ටික් එකක්. ඒකක් ඔයාලට ගන්න පුළුවන් නම් හොඳයි. ඒකෙන් ඔයාලට පාන් එක හොඳට ගලව ගන්න පුළුවන්. ඊළඟට මේ කළු පාට අච්චුව ඒකට පිටි ග්‍රෑම් 450ක් විතර දාන්න පුළුවන්. ක්‍රීම් පාට එකත් ඒ වගේ. ඒ වගේම මේ වගේ ලස්සන දිග අච්චුවල පාන් දැම්මම ලස්සන පාන් ගෙඩියක් ගන්න පුළුවන්. මේ තියෙන මගේ සෑන්ඩ්විච් පාන් අච්චුව. මේකට පියනෙකුත් තියෙනවා. මේවයින් මං එක එක වර්ගවල පාන් හදනවා. ඒවත් ඔයාලට පෙන්නන්නම්. අද මං පාන් බේක් කරන්නේ මේ පෑන් එකේ. මේක මීඩියම් ලෝෆ් පෑන් එක. මේකෙ දිග අඟල් 8මාරයි මෙතන ඉඳලා මෙතනට. පළල අඟල් 4මාරයි මෙතන ඉඳලා මෙතනට. ගැඹුර මෙතන ඉඳලා මෙතනට අඟල් 2මාරයි. දැන් යීස්ට් එක පිපිලා පිටි එකේ මැද වලක් හදලා යීස්ට් එකේකට දාගන්නවා. ඊළඟට මං ඔලිව් ඔයිල් මේස හැඳ එකමාරක් දානවා. ඩෝ එක අනන්න තිබුණු ඉතුරු වතුර කෝප භාගයෙන් කොටසක් යීස්ට් තිබුණු බෝල් එකට දාලා ඒකත් ඩෝ එකට දාගන්නවා. සීතල කාලෙක නම් අවට වාතයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය වැඩි නිසා ඩෝ එකට දාන වතුර එකපාරටම දාන්න නැතුව ටික ටික දාගෙන අනන්න. නැත්තම් වතුර වැඩි වෙලා වැඩියෙන් පිටි දාන්න වෙයි. දැන් ඩෝ එක කලවම් කරලා ඉවරයි. මේ තමයි පළවෙනි පියවර. දැන් මගේ පාන් ඩෝ එක ටිකක් ඇලෙන ගතියක් තියෙනවා. ඒ වුණාට ටිකක් වෙලා එක නීට් කරනකොට හරියනවා. අඩුම ගානේ විනාඩි 10-12ක් විතර නීට් කරන්න ඕනේ. මේ වගේ නීට් කරාම තමයි පිටිවල තියෙන ග්ලූටන් එක හැදිලා ඩෝ එක ඇදෙන ගතියක් එන්නේ. ග්ලූටන් එක හැදෙන්නේ පිටිවල තියෙන ප්‍රෝටීන් දෙකක් වතුර එක්ක එකතු වුණාමයි. ග්ලූටන් එක ශක්තිමත් වුණාම තමයි පාන් එක හොඳට පිපෙන්නේ. අනන තැන තියෙන පිටි කෑලි අතින් අයින් කරන්න ඩෝ එකට එකතු වෙන්න දෙන්න එපා. ඩෝ එක ඇරෙන ගතිය තියෙනකොට
ඇලෙනවා කියලා පිටි දාන්න යන්න එපා. අතේ පිටි පොඩ්ඩක් ගා ගන්න. මම කිව්වේ මේස හැඳි දෙකක් පිටි තියාගන්න කියලා. අන්න ඒකටයි. දැන් බලන්න විනාඩි 5ක් 6ක් විතර නීට් කරනකොට අර මුලින් තිබුණු ඇලෙන ගතිය නැති වෙනවා. දැන් ඩෝ එක මේ විදියට හරව අල්ලේ යට පැත්තෙන් මේ විදියට නීට් කරන්න. ඊළඟට ස්ටෑන්ඩ් මික්සර් එකේ කැරකෙන විදියට මේ විදියට කරකව මම නීට් කරගන්නවා. ඩෝ එකට අතින් ගොඩක් බර දෙන්න එපා. දැන් ඇලෙන ගතිය ගිහිල්ලා හොඳට ඉලාස්ටික් ගතිය ඇවිල්ලා තියෙන්නේ. බෝල් එකේ පිටි කෑලි නැතිව පිරිසිදුව තියෙන්න ඕනේ. බෝල් එකට මම තෙල් ටිකක් ගා ගන්නවා. මේ බලන්න මගේ ඩෝ එක ඇවිල්ලා තියෙන විදිය හොඳටම ඉලාස්ටික් වෙලා. දැන් දෙවෙනි පීවරේ ඉවරයි. දැන් මේ වගේ හොඳ ලස්සන බෝලයක් හදලා බෝල් එකට දාලා වහලා ඩබල් සයිස් වෙනකන් තියෙනවා. මේ පළවෙනි සැරේ පිපෙන්න තියෙන එක ඊටම වැදගත්. දැන් විනාඩි 30ක් ගියා ඩෝ එක ඩබල් වුණා. මේ තමයි තුන්වෙනි පියවර. දැන් පිපුණු ඩෝ එක අතින් මේ වගේ තට්ටු කරලා හුලං ඇරලා මේ සිවුරට පිටි චුට්ටක් දාලා ඒකට දාගන්නවා. ඩෝ එකේ යටපැත්ත උඩට හිටින විදියට දාන්න ඕනේ. දැන් වැඩි තද කරන්නේ නැතිව රෝලින් පින් එකකින් චුට්ටක් විතර දිග අරගන්නවා. පිපිච්ච ඩෝ එකේ හුලං ඇරලා ආයෙත් මේ වගේ හදාගන්න එකෙන් පාන් එක බේක් වුණාම හිල් හිටින්නේ නැතුව ඊස්ට් රසය අඩු වෙලා හොඳ පාන් රසයක් එනවා. ඊට පස්සේ මං අතින් ගානට පැතලි කරනවා. මොකද බ්‍රෙඩ් මෝල්ඩ් එකේ ගානට මේ ඩෝ එකේ පළල තියෙන්න ඕනේ. ඔන්න බලන්නකො මම පාන් ගෙඩියේ ෂේප් එක හිමීට හදාගන්න හැටි. මේ වගේ රෝල් කරලා නවතින තැන ඇඟිලි වලින් මේ වගේ තද කරන්න ඕනේ. නමන තැන අන්තිම කෙලවරත් ඩෝ එකට එකතු කරලා ඇඟිලි තුඩු වලින් කොනිත්තලා තද කරන්න ඕනේ. දෙපැත්තත් ඇඟිලි වලින් මේ වගේ එකතු කරන්න ඕනේ. දැන් මේ ලෝෆ් පෑන් එකේ බටර් ගාගෙන තියෙන්නේ. දැන් අපේ ඩෝ එක පරිස්සමට උස්සලා හිමීට ලෝෆ් පෑන් එකට දාන්න ඕනේ. ප්ලාස්ටික් රැප් එකට මම පොල් තෙල් ටිකක් ගාගත්තා. මොකද ඩෝ එක පිපෙනකොට පොලිතින් එකේ ඇලෙන නිසා දැන් ඩෝ එක පිපෙන්න තියෙනවා. මට මේ පාන් එක පිපෙන්න විනාඩි 25ක් ගියා. ලස්සනට පිපිලා නේද? ඩෝ එක පිපුණම පෑන් එකේ කටේ ඉඳලා අඟලක් උඩට පිපුණම ඇති. දැන් පස්වෙනි පියවර ඉවරයි. දැන් සෙල්සියස් අංශක 200 විනාඩි 10ක් ප්‍රීහීට් වෙච්ච oven එකට දානවා. මේක ලීටර්ස් 28ක oven එක. බලන්න මම මේක යටම රැක් එකේ තමයි දාන්නේ. මේ පාන් එක ලස්සනට බේක් කරපු රහස මේකයි. ඉස්සෙල්ලම මම විනාඩි 15ක් දානවා සෙල්සියස් අංශක 200ට. විනාඩි 15 ඉවරයි. බෙල් එක වැදුනා. ඊට පස්සේ තව විනාඩි 20ක් දානවා සෙල්සියස් අංශක 175ට. එතකොට උඩ වාටිය හොඳට හයියට හිටලා පාන් එක හොඳට බේක් වෙනවා. ඔක්කොම පාන් එක බේක් වෙන විනාඩි 35ක් ගියා. oven පාවිච්චි කරන පිළිවෙල සහ oven වර්ග ගැන වෙනම වීඩියෝ එකක් මම ඔයාලට ඉදිරිපත් කරන්නම්. පාන් එකක් බේක් කරලා ගෙනාවට පස්සේ අච්චුවේ තියන්න නැතුව රැක් එක උඩට දාන්න ඕනේ. අච්චුවේම පාන් එක තිබ්බොත් හුමාලි ඇවිල්ලා පාන් එක තෙත වෙයි. එතකොට මේක සුපිරි බේකරි පාන් එකක් වගේ නේද? කැමති නම් විතරක් උඩ වාටියේ බටර් ටිකක් ගා ගන්න පුළුවන්. බටර් ගාලා හොඳටම කූල් වෙනකන් මේ විදිහට වහලා තිනවා. පාන් එකක් උඩට බේක් වුණාම මෙන්න මේ වගේ බෝල් සද්ද තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඇතුලේ තෙතයි. මේ වගේ ලස්සන පාන් තියෙන්නේ සුපිරි බේකරි වල. ඔන්න බලන්නකෝ ඇතුලේ කොහොමද කියලා. මේ බලන්න වාටියක් ගානට කරවිලා තියෙන හැටි. මේ බලන්නකෝ ඇතුළ හිල් නැතුව ලස්සනට තියෙන හැටි. දැන් ඉතින් කපාගෙන කැමති දෙයක් එක්ක රස බලන්නයි තියෙන්නේ. මේ බලන්න පාන් පෙත්ත නැමෙන හැටි. පාන් එක හරි සුවඳයි, හරිම මෙලෙක්. පාන් එකේ මැද තෙත නම් මෙහෙම එපුවාම එබිලා හිටිනවා.
මේ බලන්න ආයේ දිගෑරෙන හැටි. දැන් ඉතින් පොල් සම්බෝලේ පානුයි. ඔන්න මම රස බලනවා. පුළුන් වගේ හරි ආසයි හිතෙනවා. මේක ගේළඟ බේකරිය හදන පාන් ගෙඩිය. මේ බලන්න එකේ හැඩේ පාටයි. ගේළඟ කඩේ පාන් එක වගේ නේද? ඒකත් හැබැයි සුපිරියට තියෙනවා. ඒ ක්‍රමයක් මං වෙන වීඩියෝ එකකින් කියලා දෙන්නම්කෝ. බේකරි වැඩ ඉගෙන ගන්න දූල පුතාලට නම් මේ වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා මං හිතනවා. මේ පාන් එක ඔයා හදනවා නම් හදනකොට ගත්ත ෆොටෝසුත් එක්ක අපේ අම්මා ෆෑන් පේජ් එකට ෆොටෝස් එවන්න. දැන් ඉතින් පාන් ගෙඩිය හදාගන්න බැරුව අමාරුවෙන් හිටිය අයට හැමදාම වුණත් ලේසියෙන් හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි.